බ්‍රෑන්ඩ් Hello යාළුවනේ, welcome back to my YouTube channel. අන්න ඉතින් මට අද හදිසියෙම රාමෙන් කෑමේ ආසාවක් ආවා. හැබැයි ඉතින් හදිසියට රාමෙන් එකක් ගන්න තැනක් නැති හින්දා මම මේ තනියම රාමෙන් එකක් හදන්න තමයි යන්නේ. ඉතින් YouTube එකේ පීරලා පොඩ්ඩක් වීඩියෝ බලලා පොඩි අයිඩියා එකක් ගත්ත කොහොමද රාමෙන් එක හදන්නේ කියලා. ඉතින් ඒකට ඕන බඩු ලිස්ට් එකක් ලියාගෙන මම මේ ආවේ ෆුඩ් සිටියට. ඉතින් පේනවනේ බඩු ගන්න අතරේ මේ අලිබබාර චොක්ලට් අයිස්ක්‍රීම් උත් ගන්න උනා. ඉතින් මට මේ ෆුඩ් සිටියෙන් ගත්ත බඩු ටික නම් ගියේ යාළුවනේ හරිම පොඩි මුදල් රුපියල් 500කටත් වඩා අඩුයි. මං ගත්තේ කොත්තුමි පැකට් දෙකයි, සොසේජ්, එතකොට ලීස්, ඒකයි අයිස්ක්‍රීම් එක. ඔය ටික විතරයි මට ෆුඩ් සිටි එකෙන් ගන්න පුළුවන් උනේ. ඉතින් ඒ බඩු ටික අරගෙන එළියට එද්දී ඉස්සරහම තිබ්බ චිකන් කඩයක්. ඉතින් මම දැන් ඒකට යනවා අපිට ඕන චිකන් ගන්න. මං ඉතින් මේ කඩෙන් චිකන් වින්ග්ස්, ඒ වගේම ටොමැටෝ සෝස් එකකුයි අපිට කෑලි මිරිස් ඉවර වෙලා තිබ්බා. ඉතින් කෑලි මිරිස්ුයි අරගත්තා. තව බිත්තරත් අරගත්තා. කොහම හරි එතනටත් මම රුපියල් 400ක් වගේ තමයි ගියේ. ඉතින් ඔක්කොම බඩු ටික ගන්න මට රුපියල් 1000කටත් වඩා අඩු ගාණක් තමයි ගියේ. ඉතින් අපේ ගෙවල් ගාව කඩචෝරු කඩේ පැටිස් ඉතුරු වෙලා තිබ්බා. ඉතින් මේ කඩේ පැටිස් එක හරිම රසයි. ඒ වගේම ගාණත් ලාභ හින්දා අපි දෙන නැවදලා මෙතනින් පැටිස් දෙකකුත් ඉතින් අරගත්තා. එහෙනම් ඉතින් අපි ඉක්මනටම රාමෙන් හදමු. අන්න ඉතින් මං අරගෙන තියෙන කොත්තුමි පැකට් දෙකක්. ඊට පස්සේ චිකන් උයි බිත්තරයි දෙකම තම්බලා. එතකොට චිකන් තම්බපු ස්ටොක් එක. ඒක අනිවාර්යයෙන්ම තියාගන්න යාළුවනේ. ඊට අමතරව සොසේජ්, ඉඟුරු, සුදුලූණු, ලීක්ස්, ඔයාලට ඉතින් කැරට් උත් ඕන නම් මේකට ගන්න පුළුවන්. මම වැඩි එළවලු කන්න නැති හින්දා ඉතින් ගත්තේ නැහැ. ඊට පස්සේ මේ තියෙන්නේ සෝයා සෝසුයි, ටොමැටෝ සෝස් එකයි, කෑලි මිරිස්, ඊට මිරිස් කුඩු, ලුණු. ඔය ටික විතරයි ඕනේ අපිට. හරියට බලාගත්තේ නැත්නම් ඔන්න ආයෙ බලා ගන්නකො. මෙන්න මේ ජස් ටික විතරමයි අපිට ඕනේ. ලේසි. සරලයි. මුලින්ම අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට නූඩල්ස් පැකට් දෙකම කඩලා පාචනයකට දාලා නටන උණු වතුර මේකට දාන එක. අපි වෙනදක් නම් නූඩල්ස් වලදී වතුරෙන් රත් වීම තියෙනවනේ. ඒ රාමෙන් හදද්දි එහෙම කරන්න එපා. මොකද රාමෙන් එකට ගොඩාක් තැම්බිච්ච නූඩල්ස් නෙමෙයි සාමාන්‍ය ගානට තැම්බිච්ච නූඩල්ස් තමයි අරගන්නේ. ඒ හින්දා නටපු උණු වතුර නූඩල්ස් එකට දාලා ටික වෙලාවක් වහලා තියන්න. නූඩල්ස් එක කඩන්න යන්න එපා යාළුවනේ. මොකද රාමෙන් ඉතින් දිගට ඇදි ඇදිනේ අපි කන්නේ. දෙක කඩන්නේ නැතුව මේ විදිහට කෑලි පිටින්ම දාන්න. නූඩල් එක තැම්බෙන අතරේ අපි හදාගමු රාමෙන් සෝස් එක. මෙතන තියෙනවා සෝයා සෝස් මේස හැඳි දෙකක්. මම මේ හැමදේම කියන්නේ නූඩල්ස් පැකට් දෙකකට. දෙන්නෙක්ට කන්න වගේ. එතකොට අපි ඒකට දාගන්නවා කෑලි මිරිස් මේස හැන්දක්. මිරිස් කුඩුත් අපි මේස හැන්දක් දාගන්නවා. ඉතින් මේව ඔයාගේ සැර අනුව ඔයාට අඩු වැඩි කරගන්න පුළුවන්. මට නම් ටිකක් සැරට කනවා හින්දා තමයි මම ටිකක් වැඩිපුර දාගත්තේ. ඒ වගේම ලුණුත් ඉතින් ගානට චුට්ටක් විතර එකතු කරගන්න. ඊට පස්සේ මම මේකට දාගන්නවා අපි ගත්ත තක්කලි සෝස් පැකට් එක තියෙන අන්න ඒක. ඊට පස්සේ මේ ඔක්කොම ටික ඔයාලා හොඳට මික්ස් කරගන්න. මම ඔයාලට කිව්වනේ ඉඟුරු සිසුනේ කියලා. ඉතින් මං සුදුලුණු බිට් දෙකකුයි පොඩි ඉඟුරු කෑල්ලකුයි ගත්තා. ඒ ටික හොඳට තලා ගන්න. ඊට පස්සේ ඔයාලා ගත්තේ ලෝල් ජාත් ටික මෙන්න මේ විදිහට ටකස් ටුකුස් ගාලා කපන්න. මං ගත්තේ ලීස් විතරයි නේ. ඉතින් මට කපන්න තියෙන්නේ ලීස් විතරයි. මේ තියෙන්නේ යාළුවනේ මගේ චිකන් වින්ග්ස් ටික. තම්බෝ. මම මේකට මේ මිරිස් කුඩු ටිකක් අත ගාලා ගන්නවා. එතකොට ටිකක් ස්පයිසි රහට එන හින්දා. දැන් මම මේක බදින්නයි යන්නේ. මට ආයෙත් කලින් කියන්න බැරි වුණා මම මේක තම්බ ගන්න කලින් විනාඩි 5ක් විතර ගම්බිරිසුයි දෙහි ලුණුයි දාලා පොඩ්ඩක් ටික වෙලාවක් මන් තියලා තිබ්බා. ඊට පස්සේ තමයි මම ඒක දැම්බුවේ. හැබැයි තම්බන්න කලින් ආයෙ මම ඒ ටික ඔක්කොම හොදලා අරගෙන දැන් මොකද අපි මේකේ චිකන් ස්ටොක් එක ගන්නවනේ.
නූඩල් එක හදන්න. අන්න ඒ නිසා මම චිකන් කෑලි ටික ආයෙම හොදලා තමයි තැම්බුවේ. එහෙනම් ඉතින් අපි දැන් චිකන් ටික බෙදගමු. අන්න ඉතින් අපේ නූඩල් එකත් ගානට තැම්බිලා මේකේ වතුර ටික මතක් කරලා පෙරලා අයින් කරගන්න. පස්සේ ඕනේනවා. මෙච්චර වෙලා ඉතින් අපි කරේ රාමෙන් එකට ඕන අනිත් જાති ලෑස්ති කරගත්ත එකනේ. ඔන්න දැන් තමයි ඉතින් යාළුවනේ රාමෙන් එක අපි ඇත්තටම හදන්න යන්නේ. මුලින්ම ඉතින් ඔයාලා රාමෙන් හදන භාජනයේට තෙල් චුට්ටක් දාලා ඒක ලාවට රත් වෙන්න දෙන්න. ලාවට රත් වෙගෙන එද්දී ඔයාලගේ ඉඟුරු ඉසිදුරු උණු ටිකයි දාන්න. අනිවාර්යෙන් මතක තියාගන්න ලාවට රත් වෙද්දි. මොකද ගොඩක් රත් වුණොත් එහෙම සුදුලුණු ටික දාපුව ගමන්ම කර වෙලා යනවා. ලාවට රත් වෙද්දි දැම්මම තමයි හොඳ සුවඳත් එක්ක මේ ටික ලාවට බැදිලා එන්නේ. අනිවාර්යෙන්ම ලිපේ ගින්දර මේ වෙලාවේ ගොඩක් අඩුවෙන් තියාගන්න ඔයාලා මතක තියාගන්න. සුදුලුණු ටික ලාවට බැදීගෙන එද්දි ඒකට ඔයාලගේ එළවලු ටික එකතු කරන්න. මට නම් ඉතින් තියෙන්නේ ලීස් විතරනේ. මම ඒ ටික එකතු කරගත්තා. ඔයාලා දැක්කනේ මන් ටිකක් ඉතුරු කරා. මේක ලස්සන කරන්න මම ඉතුරු කරගත්ත ලීස් ටික. පොඩ් ඩෙකරේෂන් පාරක් දාන්නත් එපා නේ යාළුවනේ ඉතින්. ඊට පස්සේ අපි අර විශේෂයෙන්ම හදපු සෝස් එක මේකට එකතු කරගන්න ඕනේ. ඒක එකතු කරගෙන ටික වෙලාවක් මේක හොඳට රත් වෙන්න අරින්න. සෝස් එක හදපු භාජනයේ වටේ ගොඩක් අපේ සෝස් එක තිබ්බ හින්දා මම වතුර චුට්ටක් ඒකට දාලා ඒ තිබ්බ ටිකත් මික්ස් කරලා ඒ වතුර ටික ආයෙම අපේ මේ රාමෙන් එක හදන භාජනයේටම දැම්මා. ඊට පස්සේ ඒකට චිකන් ස්ටොක් එකත් එකතු කරගන්න. ඉතින් මේ ස්ටොක් එක දාන්න ඕනේ ඔයාට රාමෙන් එකේ සුප් එක ඕන ප්‍රමාණය අනුව. ඉතින් ඔයාට ගොඩක් සුප් අවශ්‍ය නැත්නම් වතුර නැත්නම් මේ ස්ටොක් එක චුට්ටක් දැම්මාම ඇති. ඉතින් ඔයා ස්ටොක් එක ගන්න කැමති නැත්නම් ඔයාට මේකට වතුර එකතු කරගන්න පුළුවන්. අනික මේකට චිකන් නැහැයි කියලා කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ යාළුවනේ. ඉතින් ඔයාලට තියෙන විදිහට මේක මැනේජ් කරගන්න පුළුවන්. මට ඉතින් සුප් එක ටිකක් මදි කියලා හිතන හින්දා මම නූඩල් එකේ ඉතුරු වෙච්ච වතුර ටිකත් මේකට එකතු කරා. ඊට පස්සේ මේක මෙන්න මේ වගේ හොඳට නටව ගන්න ඕනි. පේනවනේ දැන් නම් ටිකක් සැර ස්මෙල් එකක් එනවා මේකෙන්. දැන් අපි මේකට අපේ නූඩල්ස් ටික ඔක්කොම එකතු කරමු. ඊට පස්සේ දින් තියෙන්නේ මේක හොඳට මික්ස් කරගන්න එක. අන්න ඉතින් රාමෙන් එක හදලා ඉවරයි. දැන් ඉතින් ඒක ඔයාලගේ භාජනයට දාගන්න තියෙන්නේ. දැන් නම් මාරුම සුවඳක් එනවා. ඇත්තටම සැර සුවඳක් තමයි එන්නේ. මට හිතෙනවා ඇත්තටම මේක රසට ඇති කියලා. මාත් පළවෙනි දවල්ට තමයි ඉතින් රාමෙන් එකක් මේ විදිහට හදන්නේ. අපි කාලම් බලමුකෝ. අන්න ඉතින් මම දැන් රාමෙන් එකට පොඩි හැඩවැට ටිකක් දාන්න තමයි යන්නේ. මම අර තම්බගත්ත බිත්තරේ මම මේ විදිහට දෙකට කපලා තියාගන්නවා. ඊට පස්සේ සොසේජස් දෙක, ඒ වගේම බැදගත්ත චිකන් වින්ග්ස්. ඊට පස්සේ ඔයාලට මතක ඇතිනේ මම ඉතුරු කරගත්ත ලික්ස් ටිකක් කියලා. අන්න ඒ ටික. හරි, වැඩේ ඉවරයි. දැන් ඉතින් බඩ කෑ ගහනවා. දැන් රාමෙන් එකට මගේ බරට යන වෙලාව ළඟයි. හබීබීට දෙමු නේද ඉස්සල්ලාම රස බලන්න. නෑ ඔක්කොම වට නෙමෙයි රස බලන්න විතරයි දුන්නේ. නෑ. කබන් එක ඇත්තටම රාමෙන් එකේ රහ එනවද එහෙම හැදුවම? රාමෙන් රහ පොඩ්ඩයි. සරයි. රායි. රාමෙන් එක වගේ තියෙනවා. සුපිරි රහයි. එහෙනම් එල කිව්වා. එහෙනම් ඔයා වැඩක් බලාගන්න මම කරනවා. Thank you. අම්බෝ දාඩිය දාලා කෑම හදලා. සරණන් තියෙනවා. අර
රාමෙන් එකේ රසම එන්නේ නෑ ඉතින්. නිකන් ඒ හා සමාන අර ඉතින් සැර රහක් තමයි එන්නේ නේ. සැර රහක් කියන්නේ. ඉතින් යාළුවනේ ඔන්න අපි අද රාමෙන් හැදුවා. ඉතින් තව වීඩියෝ කරොත් එහෙම මට කන්න වෙන්නේ නෑ. යා ඔක්කොම කාලේ ඉවර කරයි. ඉතින් එහෙනම් යාළුවනේ අපේ channel එක subscribe කරලා තියාගන්න. තවත් ලස්සන වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. Bye.